මගේ නම සමිත දුලාන්. 2024 පැරා ඔලිම්පික් ක්‍රීඩා තරඟාවලියේ හෙල්ල විසිකිරීම තරඟයෙන් මව්බිමට ලෝක වාර්තාවක් සමගින් රිදී පදක්කම ගෙනත් දුන් ක්‍රීඩකයා. අවුරුදු 20ක වැනි කාලයක් මම ක්‍රීඩාවේ නිරත වුණා. මම ඩිසේබල් වෙන්න කලින් ඒබල් සෙල්ලම් කරේ. ඊට පස්සේ රිය අඳුරින් පස්සේ තමයි මම ඩිසේබල් වුණේ. ඔව්, ඇත්තටම මට කියන්න තියෙන්නේ තහනම් ද්‍රව්‍ය භාවිතා නොකර පිරිසුදුව ක්‍රීඩා කරන්න ඕන. මොකද අපි අවුරුදු 20ක වැනි කාලයක් ක්‍රීඩා කරලා රටට කීර්තියක් ගෙනාවේ කිසිම තහනම් උත්තේජකයක්, කිසිම තහනම් ද්‍රව්‍යයක් භාවිතා නොකර. ඉතින් මට ක්‍රීඩකයන්ට කියන්න තියෙන්නේ ඒව පාවිච්චි කරන්නේ නැතුව, තහනම් ද්‍රව්‍ය පාවිච්චි නොකර පිරිසුදුව අපි වගේ ක්‍රීඩා කරන්න කියලා. මොකද එහෙම වුණොත් රටේ නාමය අපේ ජාත්‍යන්තරයට ගෙනියන්න පුළුවන්. ඉතින් මට සියලු දෙනාටම කියන්න තියෙන්නේ කිසිම තහනම් උත්තේජකයක් භාවිතා නොකර අපි වගේ පිරිසුදුව ක්‍රීඩා කරන්න, අපේ රටේ නම ජාත්‍යන්තරව බබලවන්න අපිට හැකියාව තියෙනවා.